ත්‍රිකුණාමලය පුල්මුඩේ මාර්ගයේ ඉදිකෙරුණ ඉරක්කණ්ඩි පාලමයි මේ. පාලම මීටර් 300ක් දිගයි. පළල මීටර් 7ක්. රජය රුපියල් කෝටි 71ක් වැය කළා. නිලාවේලි වෙරළ තීරයට එන දෙස් විදෙස් සංචාරකයින්ට මේ පාලම ඉදිකිරීම ඉමහත් සෙතක්. දුරස් වී තිබූ ඉරක්කණ්ඩි ගම්මානය සහ කාන්දි නගර් ගම්මානය මේ පාලම නිසා යළි සමීප වුණා. නැගෙනහිර පළාතට නව යුගයක් උදා කර දෙමින් මෙබඳු සංවර්ධන ව්‍යාපෘතීන් රැසක්ම ක්‍රියාත්මක කෙරෙනවා. ඒ මේ මව්බිමේ සියලු ජනයාට සම සිතින් සෙත සදන ජන නායකයෙක් රටට උරුම වූ නිසයි.